ඉතින් යාළුවනේ හැමදාමත් වගේ ආදරෙන් මගේ චැනල් එකට ඔයාලව අදත් මං පිළිගන්නවා. අලුත් වෙන තාක්ෂණයත් එක්ක මාරම ට්‍රෙන්ඩින් ටොපික් එකක් තමයි මං අද ඔයාලට අරන් ආවේ. කොහොමද මේ ගිබ්ලි ආර්ට් හදාගන්නේ කියලා සිංහලෙන්. ඉතින් ඇත්තටම මේ ගිබ්ලි ආර්ට් එකක් හදන්න අපි ChatGPT එක තමයි යූස් කරන්නේ. ඉතින් මං ඔයාලට බොහොම පැහැදිලිව මේ වගේ ආර්ට් එකක් හදාගන්න විදිහ මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ ඉස්සරහට ඔයා බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ ChatGPT කියන ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ෆෝන් එකකුත් අපිට අවශ්‍යම නැහැ මේ වැඩේට. ඔයාලා කැමති බ්‍රවුසර් එකකින් ChatGPT කියලා ලොග් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ නිව් චැට් එකේ මේ ප්ලස් මාක් එකෙන් ගිහිල්ලා ඔයාලට කැමති පික්චර් එක අපි සිලෙක්ට් කරගන්න ඕනි. ඒ කියන්නේ ඔයාලා මේ ගිබ්ලි ආර්ට් එකක් හදන්න යූස් කරන පික්චර් එක. ඉතින් මං මෙන්න මේ පික්චර් එක තමයි මේකට යූස් කරගන්නේ. ඊට පස්සේ අපි මෙන්න මෙතන මෙන්න මේ විදිහට ටයිප් කරන්න ඕන. Convert to Ghibli image කියලා. ඉතින් අපිට මෙහෙම ටයිප් කරලා ඉවර වුණාට පස්සේ තියෙන්නේ මෙන්න මේ තියෙන සුදු පාට පුංචි ඊතලය ක්ලික් කරන එක. ඉතින් ඇත්තටම ChatGPT එකේ මේ ඉමේජ් එක ක්‍රියේට් වෙන්න ටිකක් වෙලාව ගන්නවා. ඉතින් ඊට පස්සේ තමයි මෙන්න මේ ඉමේජ් එක අපිට එයාලා දෙන්නේ. මේ බලන්න අපි දුන්න ඉමේජ් එකට එයාලා අපිට දීලා තියෙන ගිබ්ලි ආර්ට් එක. මෙන්න මේ අයිකන් එකෙන් ඔයාට මේක ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන්.